Okay, dear students, you are welcome to English with any ideas in Sinhala. ඉතින් දෑබර සිසු සිසුවේනි ඔබ සාදරයෙන් පිළිගන්නවා English with any ideas in Sinhala YouTube channel එකට. මෙම YouTube channel එකෙන් ඔබට ඉංග්‍රීසියෙන් ඕනෑම අදහසක් ප්‍රකාශ කළ හැකි වන මට්ටමට ඔබගේ දැනුම වර්ධනය කරගන්න අපි උපකාර කරනවා. ඒ වගේම මතක් කරන්න ඕනේ අපි මේ YouTube channel එකෙන් අපි සජීවී පාඩම් ඉදිරිපත් කරනවා. මෙම පාඩම් සම්බන්ධ වෙනවා අපගේ anyidea.in.english.com කියන ඩිජිටල් පුස්තකාලයේ තියෙන පොත්වල. ඩිජිටල් පුස්තකාලයේ තියෙන පොත්වලට අදාළ පාඩම් තමයි අපි මේ විදිහට English with any ideas in Sinhala YouTube channel එකෙන් ඔබට පැහැදිලි කරලා දෙන්නේ. එහෙමනම් අද අපි සාකච්ඡා කරන පාඩම අපේ ව්‍යාකරණ පොතේ පළවෙනි ව්‍යාකරණ පොතේ තියෙන පාඩමක් Formation of Plurals කියන පාඩම. ඒ කියන්නේ ඒකවචන නාමපදයක් කොහොමද නාමපදයක් බවට පත් කරන්නේ කියන එක තමයි අපි අද සාකච්ඡා කරන්නේ. ඉතින් පාඩම ආරම්භ කිරීම සඳහා අපි එහෙමනම් අපගේ anyidea.in.english.com ඩිජිටල් පුස්තකාලය වෙත ප්‍රවේශයක් ගන්නට වෙනවා. අපි මේ විදිහට Chrome browser එක ඕපන් කරලා මේ විදිහට ටයිප් කරනවා any idea in English කියලා මේ විදිහට කරද්දී මේ විදිහට සර්ච් වෙනවා. මේ පල්ලෙහින් ඔබට පේනවා anyidea.in.english.com කියලා ලින්ක් එක. ඔව්. දැන් අපි බලමු පළවෙනි ව්‍යාකරණ පොත ඕනෑම කෙනෙකුට නොමිලේ කියවන්න පුළුවන් මේ පොත. ඇක්සස් ලබා ගැනීමකින් තොරව. ඔබට අවශ්‍ය නම් මෙම ඩිජිටල් පුස්තකාලයේ පොත් කියවන්න ඇක්සස් ලබා ගන්න පුළුවන් රුපියල් 1000ක් වැනි පුංචි මුදලක් ගෙවලා. මෙතන තමයි අපේ පාඩම පටන් ගන්නෙ. Formation of Plurals බහුවචන නාමපද සැකසීම. දැන් අපි බලමු විස්තර කරගන්න බලමු මේ විදිහට point wise තියෙන point එකකින් point එකට කොහොමද මේ ඒකවචන නාමපදයක් බහුවචන නාමපදයක් බවට පරිවර්තනය කරගන්නේ කොහොමද කියලා. Most of the times, the plural form of a singular noun is made by making changes to the last letter or the last two letters of the singular noun. බොහෝ විට ඒකවචන නාමපදයේ අකුරට හෝ අග අකුරු දෙකට වෙනස් කිරීම තුලින් තමයි වෙනස්කම් සිදු කිරීම තුලින් තමයි බහුවචන නාමපදය සකස් කරගනු ලබන්නේ. The plural form of a singular noun is usually made by adding s to the singular noun. සාමාන්‍යයෙන් ඒකවචන නාමපදයක බහුවචන ස්වරූපය සකසා ගනු ලබන්නේ ඒකවචන නාමපදයේ අග අකුරට අගට s අකුරක් එකතු කිරීමෙන්. මේ විදිහට hat තොප්පිය hats තොප්පි, cat බලලා cats බලලු. දැන් මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මේ විදිහට අපිට හැම නාමපදයකම හැම ඒකවචන නාමපදයකම බහුවචන ස්වරූපය මේ විදිහට අගට s අකුර දාලා හදා ගන්න පුළුවන්ද කියන එක. එහෙම කරන්න බෑ. තවත් නාමපද තියෙනවා වෙනස් ආකාරවලින් බහුවචන ස්වරූපය සකසා ගන්න. අපි මේ පාඩමෙන් අපේ ප්‍රධාන අරමුණ තමයි ඒ ක්‍රම මොනවද කියලා දැනගන්න එක. අපි බලමු when a singular noun ends in letters such as O, S, X, SH, CH, SS, Z, its plural form is made by adding es to the singular noun. ඒකවචන නාමපදයක අග මෙන්න මේ විදිහට අකුරු තිබෙනවා නම් O, S, X, SH, CH, SS, Z මේ විදිහේ අකුරු තියෙනවා නම් ඒකේ plural form එක බහුවචන ස්වරූපය සකස් කරගන්නේ අගට es එකතු කිරීමෙන්. මෙන්න බලමු උදාහරණ. hero, heroes, mango, mangoes, buffalo, buffaloes,
tomato, tomatoes, bus, buses, box, boxes, bush, bushes, match, matches, class, classes, size, sizes. ඉතින් මේ හැම වචනයකම අග තියෙන මෙන්න මේ අකුරු OS, X, SH, CH, SS, Z වගේ අකුරු. ඒතර ES එකතු කරලා තමයි බහුවචන ස්වරූපය සකසා ගනු ලබන්නේ. දැන් මෙතන අපි කියනවා O අකුරෙන් අවසන් වුණාම ES එකතු වෙන්න ඕනේ කියලා බහුවචන ස්වරූපය සකස් කරගන්න. නමුත් භාෂාවේ ඉංග්‍රීසි භාෂාවේ වචන කිහිපයක් තියෙනවා. ඒක වචන නාම පද කිහිපයක් තියෙනවා. O අකුරෙන් අවසන් වුණත් ES එකතු කරන්නේ නැතුව S අකුර පමණක් එකතු වෙලා බහුවචන නාම පදය සැකසෙන. මෙන්න මේ නාම පද කිහිපය photo, photos, dynamo, dynamos, avocado, avocados, avocado කියන්නේ අලියට පෙර, piano, pianos, kilo, kilos, logo, logos, video, videos. මෙතන dynamo කියන්නේ ඔබ දන්නවර පාපැදි වල විදුලිය නිපදවා ගන්න පුංචි උපකරණයක් තියෙනවා dynamo කියලා. piano දන්නවා musical instrument එක. ඉතින් මේ හැම නාම පදයකම O අකුර තියෙනවා. හැබැයි O අකුර තිබුණා කියලා අපි ES එකතු කරන්නේ S අකුර විතරයි මේ නාම පදවල එකතු වෙන්නේ බහුවචන පදය සකසා ගැනීම සඳහා. ඊළඟට බලමු. When a singular noun ends in Y, we have to consider not only about the last letter but about the letter before the last as well. නාම පදයක් Y අකුරෙන් අවසන් වන විට අපිට අග අකුර විතරක් නෙමෙයි ඒ අග අකුරට කලින් අකුරත් සලකා බලන්න වෙනවා. කියන්නේ Y අකුරෙන් අවසන් වෙන විට Y අකුරයි ඊට කලින් තියෙන අකුරයි දෙකම සලකන්න වෙනවා. When a singular noun ends in Y following a consonant letter, its plural form is made by dropping Y and adding IAS. එතකොට Y අකුරකින් නාම පදයක් අවසන් වෙන විට ඊට කලින් තියෙන consonant අකුරක් නම් අපි දන්නවා දැන් consonant vowels කියන්නේ මොනවද කියලා. A, E, I, O, U කියන්නේ vowels අකුරු. ඒ හැර ඉතුරු වෙන අනිත් සියල්ල consonants හැටියට ගන්නෙ. ඒතර Y අකුරෙන් අවසන් වෙලා නාම පදයක් ඊට කලින් තිබෙන අකුර consonant එකක් නම් Y අකුර drop කරලා IES එකතු කරනවා. දැන් මේ හැම නාම පදයක්ම Y අකුරෙන් අවසන් වෙලා තිබෙනවා. Y අකුරට කලින් අකුර consonant එක. එතකොට Y අකුර අයින් කරලා IES එකතු කරනවා. baby, babies, fly, flies, country, countries, city, cities, lady, ladies. මේ විදියට. ඊළඟට බලමු. when a singular noun ends in Y following a vowel letter, its plural form is made by adding S to the singular noun without dropping Y. ඒක වචන නාම පදයක අග අකුර Y නම් සහ ඊට පෙර අකුර ස්වර අකුරක් නම් vowel එකක් නම් එතකොට මොකද වෙන්නේ? Y අකුර තියෙද්දිම S අකුර එකතු කරනවා. Y අකුර drop කරන්නේ නැතුව. boy, boys, day, days, key, keys, donkey, donkeys, guy, guys. මේ හැම නාම පදයකම අග අකුර Y ඊට කලින් අකුර vowel අකුරක්. ඒ නිසා Y අකුර තියෙද්දිම S අකුරක් එකතු කරනවා. When a singular noun ends in letters such as F, FE, its plural form is made by dropping FFE and adding VES to the singular noun. නාම පදයක් මෙන්න මේ වගේ අකුරු වලින් අවසන් වෙනවා. F එහෙම නැත්නම් FE වලින්. එතකොට මොකද කරන්නේ? F අකුර අයින් කරලා එතෙන්ද අපි දානවා V. ඊට අමතරව අපි ES එකතු කරනවා. දැන් E අකුර සාමාන්‍යයෙන් තිබුණොත් අපි S අකුර එකතු වෙනවා. leaf මෙතන එතකොට F අකුර තියෙන තැනට V එනවා. ඒ වගේම ES එකතු වෙනවා. leaf, leaves. wife මෙතන F අකුර තියෙන තැනට V එකතු කරනවා. එතකොට E අකුර තියෙනවා මෙතන. ඊට අමතරව අපි අගට S අකුරක් දානවා. wife, wives. loaf, loaves. knife, knives. calf, cows. half, halves. life, lives. shelf, shelves. thief, thieves.
ඊළඟට අපි බලමු the plural form of several nouns are made by adding is only although they end in fe. ඔව් දැන් මෙතන අපි කිව්වා f අකුරෙන් අවසන් වෙනවා නම් සාමාන්‍යයෙන් f අකුර අයින් කරලා es එකතු කරනවා කියලා. දැන් අර කලින් ඔබට මතක ඇති අපි අර o අකුරෙන් අවසන් වෙනවා කිව්වට es එකතු කරන්නේ නැතුව s අකුර විතරක් එකතු වෙන නාම පද කිහිපයක් තිබ්බා. අන්න එතන ඒ වගේ මෙතනත් මේ f අකුරෙන් අවසන් වුණාම ves එකතු වෙනවා කියලා කිව්වට ඉංග්‍රීසි භාෂාවේ නාම පද කිහිපයක් තියෙනවා. f අකුරෙන් අවසන් වුණත් ves එකතු කරන්නේ නැතුව s අකුරක් විතරක් එකතු කරලා බහුවචන නාම පදය සැකසෙන. ඔව් එවැනි නාම පද කිහිපයක් තමයි මේ තියෙන්නේ. chief chiefs ප්‍රධානී, roof roofs වහලවල්, staff staffs කාර්ය මණ්ඩල, giraffe giraffes. ඔව් ඊට පස්සේ බලමු next point. The plural form of several nouns are made by a vowel change. සමහර ඒකවචන නාම පදවල vowel අකුරු දෙකක් වෙනස් වෙලා බහුවචන නාම පදේ සකස් වෙනවා. man men. මෙතන man මිනිසා, මිනිස්සු කියන්නේ men. එතකොට මෙතන e වෙලා තියෙනවා. woman women. එතකොට මෙතන මෙතන e වෙලා තියෙනවා. women ගැහැණු. tooth teeth. මෙතන double o double e බවට පත් වෙලා තියෙනවා. tooth teeth දත්. foot feet. මෙතන double o double e බවට පත් වෙලා තියෙනවා. foot පාදයේ, feet පාද. Next point. For several nouns, the same word is used for both singular and the plural meanings. ඒකට සමහර නාම පද තියෙනවා ඒවා ඒකවචන අදහස ගන්නත් බහුවචන අදහස ගන්නත් එකම වචනේ එකම පදේ තමයි භාවිතා වෙන්නේ. fish මාළුවා මාළු, sheep බැටළුවා බැටළුව, deer මුවා මුව. ඒතර මේක වාක්‍ය අනුව තමයි අපි තීරණය කරන්නේ නාම පදය singular ද plural ද කියලා. දැන් මෙහෙම ගත්තොත් there is a fish in the tank. මාළුවෙක් ඉන්නවා ටැංකියේ. එතකොට එතන fish ඒක වචනයි. එතකොට මෙහෙම කිව්වොත් there are 10 fish in the tank. ටැංකියේ මාළු 10ක් ඉන්නවා. එතකොට එතන අපි fishes කියන්නේ fish කියලාමයි කියන්නේ. ඊළඟ කාරණේ බලමු. The plural forms of the following nouns are made by adding en to the singular noun. පහත නාම පදවල අගට en එකතු වීමෙන් බහුවචන පදය සකස් වෙනවා. child ළමයා, children ළමයි, ox ගොනා, oxen ගොන්නු. Next point. A compound noun generally forms its plural form by adding s to the principal word. මේ compound nouns මේ වගේ වචන කිහිපයක් තියෙනවා නාම පදේ නිසා තමයි compound nouns කියලා කියන්නේ. ඉතින් මේ වගේ තියෙනවා principal word එක. මේ principal word එකට s අකුර එකතු වෙලා තමයි බහුවචන ස්වරූපය සකස් වෙන්නේ. brother in law. දැන් මෙතන brother කියන එක තමයි principal word එක. එතකොට brothers in law මාසිනාලා. daughter in law, daughters in law. මේක principal word එක. daughter කියන එකට තමයි s අකුර එකතු වෙන්නේ. step son සුළු පුතා. එතකොට මෙතන son කියන එක තමයි principal word එක. එතකොට step sons, step daughter, step daughters, maid servant, maid servants. Next point. Some nouns are in the plural forms but they are commonly used as singular nouns. දැන් සමහර නාම පද තියෙනවා ඒ වගේ අගට s අකුරක් තියෙනවා. නමුත් ඒ වගේ අදහස් වෙන්නේ ඒක වචන අදහසක්. measles කියන්නේ සරම්ප. අපි දන්නවා ලෙඩක් තියෙනවා රෝගයක් measles කියලා. politics දේශපාලනය. mums කමුල්ගාය. innings ඉනිම. ඔබ දන්නවා ක්‍රිකට් වලට සම්බන්ධ innings ඉනිම. news පුවත. mathematics ගණිතය. ඉතින් මේ වගේ අගට s අකුරක් තිබ්බත් ඒ වගේ මේ plural meaning එක බහුවචන අදහසක් නැහැ. Some collective nouns are always used as plurals. They don't have singular forms. සමහර සමූහවාචී නාම පද වලට ඒකවචන ස්වරූප නැහැ
කියලා තමයි මේ කියන්නේ. people මිනිස්සු. දැන් මේකේ ඒකවචන ස්වරූපයක් නැහැ. poultry කුකුල්ලු. police පොලිසිය. පොලිසිය අපි බහුවචන plural noun එකක් හැටියට තමයි සලකන්නේ. folk ජනතාව. හොඳයි අපි අද මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කළේ ඒකවචන නාම පදයක් බහුවචන නාම පදයක් බවට පත් කරන්නේ කොහොමද කියන එක. අපි ඊළඟ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ ආටිකල්ස් අව්‍ය පද පිළිබඳව. අපි එහෙමනම් අව්‍ය පද පිළිබඳව සාකච්ඡා කරන්න එම වීඩියෝ එකකින් නැවත හමු වෙමු. Have a nice time.